සීක්‍රට් ජනයා විතින් එන අලුත් වීඩියෝ එකකට ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. Rubik's Cube series එකේ මේ තමයි 8 වෙනි වීඩියෝ එක. මම කලින් වීඩියෝස් වලින් කතා කරේ මොනවද කියලා කතා කරොත් මම පළවෙනි වීඩියෝ එකේ ඔයාලත් එක්ක කතා කරා Rubik's Cube එක හදනකොට දැනගන්න ඕන මৌলিক කරුණු එහෙමත් නැත්නම් ප්‍රධාන කරුණු පහ පිළිබඳව. ඊළඟ වීඩියෝස් වලින් මම step by step කතා කරා Rubik's Cube එක solve කරනකොට අනුගමනය කරන්න ඕන steps ටික. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Rubik's Cube එක හැදීමේ අවසාන පියවර. එහෙමත් නැත්නම් Rubik's Cube එක හැදීමේ 7 වෙනි පියවරත් එක්ක තමයි මම මේ වීඩියෝ එකෙන් අද ඔයාලත් එක්ක කතා කරන්නේ. මගේ කලින් වීඩියෝස් බලලා නැත්නම් මම පල්ලෙහා මේ වීඩියෝ එකට යටින් description එකේ වීඩියෝස් වලට දාලා links ටික දාලා තියන්නම්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න කලින් ඔයාලා ඒකේ වීඩියෝස් ටික ගිහින් බලලා එන්න. right. මගේ කලින් වීඩියෝස් බැලුවා නම් ඔයාලා මේ වෙනකොට දැනටමත් Rubik's Cube එකේ මෙන්න මේ යටම තට්ටුව ඊට පස්සේ මැද තට්ටුව ඒ වගේම මේ කහ පැහැති මුහුණත ඒ කහ පැහැති මුහුණතට අදාළ වටේ තියෙන කොන් හතර මේ වෙනකොටත් විසඳිලා අවසන්. මේ පියවරේදී අපි අන්තිමටම කරන්නේ Rubik's Cube එකේ ඒ තියෙන කොන් හතරට අමතරව මේ මැද තියෙන pieces හතර solve කරගන්න කොහොමද? එහෙමත් නැත්නම් හරි තැන් වලට දාගන්න කොහොමද කියන එක තමයි මේ step එකේදී අපි කරන්නේ. මේ පියවරට අදාළව තියෙන formulas දෙකයි. ඒ formulas දෙක එකක් right side එකට මේ පාවිච්චි කරනවා. ඒ වගේම අනිත් එක left side එකට පාවිච්චි කරනවා. right side එකට අපි පාවිච්චි කරන්නේ F F U L R I F L I R U F F. ඒ වගේම left side එකට අපි පාවිච්චි කරන්නේ F F U I L R I F F L I R U I F F. ඔයාලා හොඳට බැලුවොත් මේ ෆෝමියුලාස් දෙකේ තියෙන එකම එක වෙනසයි right side එකට පාවිච්චි කරන එකේදී අපි පාවිච්චි කරන්නේ U කියන එක සහ left side එකට පාවිච්චි කරන ෆෝමියුලා එකේ පාවිච්චි කරන්නේ අපි UI කියන එක. right අපි දැන් බලමු මේ step එකට දාලා තියෙන ෆෝමියුලාස් කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. මෙතෙන්දී ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ තියෙන pieces හතරෙන් දැනටමත් pieces කීයක් හරි තැන් වල ස්ථානගත වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. දැන් මෙතන piece එක හරියට ස්ථානගත වෙලා නැහැ. මේ piece එක හරියට ස්ථානගත වෙලා තියෙනවා. රතුයි කහයි එකක් තියෙනවා. මේ piece එක හරියට ස්ථානගත වෙලා නැහැ. මෙතෙන්ට එන්න ඕන කොළයි කහයි එකක්. මෙතෙන්ට එන්න ඕන තැඹිලි කහයි piece එක. ඔයාලට පේනවා මෙතනදී එකම එක piece එකක් විතරයි විසඳිලා තියෙන්නේ. අනිත් pieces තුනම විසඳිලා නැහැ. මේ අවස්ථාවේදී අපිට මොන දෙන්න වෙන්නේ? අවස්ථා දෙකයි. එක්කෝ මේ pieces හතරෙන් එක piece එකක් විසඳිලා තියෙනවා. එහෙම නැත්නම් pieces හතරම විසඳිලා නැහැ. ඔන්න ඔය කියන අවස්ථා දෙකට තමයි අපිට මොන දෙන්න වෙන්නේ. දැන් අපි මොන දීලා තියෙන්නේ? එක piece එකක් විසඳිලා තියෙනවා කියන අවස්ථාවට තමයි මොන දීලා තියෙන්නේ. රතුයි කහයි piece එක තමයි විසඳිලා තියෙන්නේ. අපි ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මේ විසඳිලා නැති ඉතුරු pieces තුන යන්නේ දක්ෂිනාවර්තවද වාමාවර්තවද කියලා බලන්න ඕනේ. දක්ෂිනාවර්තව යනවා කියන්නේ මෙන්න මේ විදිහට තමයි pieces තුන මාරු වෙන්න ඕනේ. මෙන්න මේ කියන විදිහට තමයි pieces තුන මාරු වෙන්න ඕනේ. වාමාවර්තව යනවා කියන්නේ pieces තුන මෙන්න මේ කියන විදිහට තමයි මාරු වෙන්න ඕනේ. බැරි වෙලාවක්වත් දක්ෂිනාවර්තව pieces තුන මාරු වුණොත් අපි right side එකට දාලා තියෙන formula එක පාවිච්චි කරනවා. left side එකට මාරු වෙන්න ඕන නම් left side එකට දාලා තියෙන formula එක පාවිච්චි කරනවා. අපි බලමු මේක right side එකටද left side එකටද මේ ස්ථානගත වෙන්න ඕන කියලා. මෙතෙන්ට එන්න ඕන තැඹිලි කහ piece එක. අපි බැලුවොත් මෙන්න මෙතන තමයි තැඹිලි කහයි piece එක තියෙන්නේ. ඒ කියන්නේ මේක මෙතෙන්ට එනවා. කොළයි කහයි piece එක මෙතෙන්ට යනවා. නිලුයි කහයි piece එක මෙතෙන්ට යනවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට තමයි යන්නේ. මම ඔයාලට කිව්වා මේ විදිහට යනවා මේක දක්ෂිනාවර්තව තමයි යන්නේ. එතකොට අපි මෙතෙන්දි පාවිච්චි කරන්නේ right side එකට දාලා තියෙන formula එක. F F U L R I F F L I R U F F. දැන් ඔයාලට පේනවා ගානට Rubik's Cube එක solve වෙලා තියෙනවා. right දැන් අපි ඇවිල්ලා තියෙන්නේ ඊළඟ අවස්ථාවට. මේ අවස්ථාවේදී මෙන්න මේ pieces හතරම හරියට ස්ථානගත වෙලා නැහැ. මෙතෙන්ට එන්න ඕන රතුයි කහයි එක. මෙතෙන්ට එන්න ඕන කොළයි කහයි එකක්. මෙතෙන්ට එන්න ඕන තැඹිලි කහයි එකක්. මෙතෙන්ට එන්න ඕන නිලුයි කහයි එකක්. ඔයාලට පේනවා මෙන්න මේ කියන pieces හතරම හරියට ස්ථානගත වෙලා නැහැ. එන්නේ අවස්ථාවේදී අපි කරන්නේ අර දකුණට හරි වමට හරි තියෙන formulas දෙකෙන් ඕනම formula එකක් පාවිච්චි කරන්න ඕනේ. එන්නේ මේ formula එක පාවිච්චි කරාට පස්සේ අපිට එක piece එකක් හරියට ස්ථානගත කරගන්න පුළුවන් වෙනවා. අන්න ඊට පස්සේ අපි බලන්න ඕනේ ඊතුරු pieces තුන කොහොමද දක්ෂිනාවර්තවද වාමාවර්තවද යන්නේ කියලා.
ඊට පස්සේ එහෙම බලලා ඉවරලා ඒක මේ ඒ ෆෝමියුලා පාවිච්චි කරාට පස්සේ Rubik's cube එක solve වෙනවා. දැන් අපි මෙතන දකුණට හරි වමට හරි තියෙන ඕනම ෆෝමියුලා එක පාවිච්චි කරමු. අපි දකුණට තියෙන පාවිච්චි කරමු. F U L R I F R L I U F F. දැන් ඔයාලට පේනවා එක පීස් එකක් ගානට ස්ථානගත වෙලා තියෙනවා. මේ කොළයි කහයි පීස් එක මෙතෙන්ට හරියට ස්ථානගත වෙලා තියෙනවා. ඊතුරු පීසස් තුන හරියට ස්ථානගත වෙලා නැහැ කියලා. අපි කරන්නේ හරියට ස්ථානගත වෙලා තියෙන පීස් එක පිටිපස්ස පැත්තට තියාගෙන මේ ඊතුරු පීසස් තුන දක්ෂිණාවර්තවද වාමාවර්තවද යන්නේ කියලා බලන්න ඕනේ. රතුයි කහයි එක යන්න ඕනේ මෙතෙන්ට. තැඹිලි කහයි එක යන්න ඕනේ මෙතෙන්ට. නිලුයි කහයි එක යන්න ඕනේ මෙතෙන්ට. ඒ කියන්නේ මෙන්න මේ ආකාරයට තමයි මේක යන්නේ. දැන් ඔයාලට පේනවා මෙතනදී මේ පීසස් තුන මාරු වෙන්නේ වාමාවර්තව. දක්ෂිණාවර්තව කිව්වේ මේ පැත්තට. මෙතෙන්දී මාරු වෙන්නේ වාමාවර්තව. දැන් අපි වමට තියෙන ෆෝමියුලා එක පාවිච්චි කරනවා. මම කිව්වා දකුණටයි වමටයි තියෙන ෆෝමියුලාස් වල වෙනසකට තියෙන්නේ දකුණට පාවිච්චි කරන ෆෝමියුලා එකේ u තියෙන්නේ වමට පාවිච්චි කරන ෆෝමියුලා එකේ uයි තියෙන්නේ. ඊතුරු ටික ඔක්කොම සමානයි මේ සූත්‍ර දෙකේ. වමට තියෙන එකේ F U I දකුණට තියෙන එක අපි කරේ u. හරිද? L R I F R L I U I F මම වලට වෙනවා Rubik's cube එක හරියට ස්ථානගත වෙලා තියෙනවා කියලා. right. ඔන්න ඕක තමයි මේ ස්ටෙප් එකේදී වෙන්නේ. Rubik's cube එක මම හිතනවා ඔයාලට දැන් හරියට විසඳ ගන්න පුළුවන් නැති කියලා. වීඩියෝස් 8ක් දක්වා මෙච්චර දුර Rubik's cube එක විසඳන තැන දක්වා වීඩියෝස් ටිකක් අරගෙන ආවා. මම හිතනවා ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව ඇති කියලා පැහැදිලි ඇති කියලා. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන් ඔයාලට ඒක රිප්ලයි එකක් දෙන්නම්. තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන bell icon එක click කරලා මම අලුතෙන් වීඩියෝ එකක් දාපුවම notification එකක් ගෙන්න ගන්න. මොකද මම ඊළඟ වීඩියෝස් වලින් කරන්න හිතාගෙන ඉන්නවා Rubik's cube එකේ history එක ගැන සහ Rubik's cube එකේදී solve කරනකොට පාවිච්චි වෙන finger tips ඒ වගේම magic tricks Rubik's cube එක පාවිච්චි කරලා කරන්න පුළුවන්. ඒක Rubik's cube එකෙන් හදන්න පුළුවන් එක විවිධ රටා ඒ වගේ දේවල් ගැන වීඩියෝස් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. හරි අදට මම එනම් මේ වීඩියෝ එක නවත්තනවා.